හලෝ යාළුවනේ ඔයගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්නේ SL Tech Bro YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මම ගෙනල්ලා තින්නේ Photoshop editing tutorial වීඩියෝ එකක්. හරිද? ඉතින් කලින්ම මම අද කරන්න යන්නේ black screen එකක් දාලා කෙලින්ම ෆොටෝ එක සුපිරියට හදලා ගන්න. හරි. ඉතින් කලින්ම මේ ඔයගොල්ලෝ දන්නා Photoshop එකට ඇවිල්ලා මෙතන මේ open කියන එක දීලා අපි මෙතනින් අපිට ඕන ෆොටෝ එක select කරගන්න ඕනේ. ඒකට මම යනවා photos වලට. ගිහින් ඉල්ලලා මේකට යනවා. මගේ ෆොටෝ තියෙන එකට යනවා. මම ඔරිජිනල් කියලා දාලා තියෙන එකට. ඉතින් ගිහිල්ලා මම මෙන්න මේ ෆොටෝ එක තමයි අද එඩිට් කරලා පෙන්නන්න හදන්නේ. ඉතින් ෆොටෝ එකක් කියමු ෆොටෝ එක නේද? හරි ඉතින් ෆොටෝ එක මේ විදිහට ලෝඩ් වෙනවා. ඉතින් ෆොටෝ එක ලෝඩ් වෙච්ච ගමන් ඕගොල්ලෝ මෙන්න මෙතන තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක ලොක් කරලා තියෙන අයිකන් එක ඒක අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ ෆොටෝ එකට රයිට් ක්ලික් කරලා මෙන්න මෙතනට ගියාම මෙහෙම බාර් එකක් ඕපන් වෙනවා. හරිද? ඊට පස්සේ මේකේ තියෙනවා cover to convert to smart objects කියලා. ඉතින් මේ ක්ලික් කරන්න. එතකොට ඔයගොල්ලන් මෙන්න මේ වගේ පෙන්නනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ කොපියක් ගන්න. කොපිය. මෙන්න මෙතනින් ඔයගොල්ලන් මෙහෙම කොපියක් ගන්න පුළුවන් මේකේ. එතකොට මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් ඕපන් වෙනවා. ඊට ඔයගොල්ලෝ මේකට නම දෙන්න ඔරිජිනල් කියලා නෑ එඩිට් කියලා දෙන්න. එඩිට් කියලා දීලා මෙතන මේ ඕකේ කරගන්න. ඊට පස්සේ මේක උඩ මෙහෙම පොඩක් ක්ලික් කරලා මෙහෙම ආවම ඒකට දෙන්න ඔරිජිනල් කියලා. හරි ඊට පස්සේ මෙහෙම දීලා ඉවරලා එන්ටර් කරගන්න. ඊට පස්සේ ඕගොල්ලෝ මෙන්න මේ ෆොටෝ එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා මේ මෙතන මේ මෙනු බාර් එකෙන් හරිද ඕගොල්ලෝ යන්න ඕනේ ෆිල්ටර්ස් කියන එකට. ෆිල්ටර්ස් එකට ගියාම කැමරා රෝ ෆිල්ටර් කියලා එකක් තියෙනවා. මේක ඕපන් කරගන්න ඕනේ. පොඩ්ඩක් යන්නේ ඕපන් වෙන්න මොකද මේ ඒකට පොඩ්ඩක් අපේ RAM එක අදිනවා. හරි ඊට පස්සේ මෙහෙම මේක ඕපන් වුණාන් පස්සේ මේ මම දැන් මේ හදන විදිහටම ඕගොල්ලෝ මේ සෙටින් ටික හදා ගන්න ඕනේ. ඉතින් එතන තමයි වැඩේ තියෙන්නේ. එතනින් තමයි මේ ඔක්කොම කරන්නේ. මම ඕගොල්ලන්ට පැහැදිලිව වෙන්න. මේ තා පොඩ්ඩක් ලෝ කරගන්න. මොකද නැත්තම් මම හිතනවා මේ ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් පේන එකක් නැහැ කියලා. පුළුවන් නම් ඕගොල්ලෝ මේ සෙටින් ටික විතරක් මේ පික්සල් 720 දාලා ඕගොල්ලෝ හදා ගන්න. මේ කලින්ම මේ බේසික් කියන එක තියෙනවා. මේ මෙතන බේසික් කියලා එකක් තියෙනවා. ඒකට එන්න ඕගොල්ලෝ මේ මම හොරට ගිහින් තියෙනවා. ඒකේ මේ පළවෙනි එක මම හදන විදිහට බලා ගන්න. මේක 100ට ධන 5ක් දාගන්න. ධන 5ට. නෝ ධන 5ට දාගන්න. ඊට පස්සේ මේ ටින්ට් කියන එක ඒක දාගන්න ධන 10ට. 12 හරි ඒක 10ට දාගන්න. 10 දාගෙන මේක මෙහෙමම තියන්න බිඳුවම තියන්න. ඊට පස්සේ ඊළඟ එක ධන 30ට දාගන්න. ධන 30ට විතර දාගන්න. ඕගොල්ලෝ මේ එඩිට් කරන ෆොටෝ එක අනුව මේක වෙනස් වෙනවා. මේ ෆොටෝ එක අරගෙන මේ බෑග්ග්‍රවුන්ඩ් එක ඔයගොල්ලෝ මේක ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. මගේ ෆොටෝ එක විදිහට මම ඉතින් මේ ඇඩ්ජස්ට් කරගන්නේ මේ ෆොටෝ එක විදිහට තමයි මේ ඒක ඔයගොල්ලන්ට ඇහෙන් තමයි ඉතින් මේක කරන්න තියෙන්නේ. මේ ෆොටෝ එකම ඔයගොල්ලෝ එඩිට් කරනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ මගේ සෙටින් වලටම මේක එඩිට් කරගන්න. ඊට පස්සේ මේ highlight කියන එක බිඳුවේ තියන්න. ඊට පස්සේ shadows රින 5ට දාන්න. රින 5නේ අපි රින 50ට දාමු. රින 50ට. රින 50ට දානවා. ඊට පස්සේ white එක බිඳුවේම තියලා black එක රින 40ට දාන්න. black එක රින 40ට දාගන්නවා. ඊට පස්සේ ඔයගලන්ට වෙනවා texture එක දාගන්න ඕනේ බිඳුවට. ඊට පස්සේ අනිත් එක දාගන්න ඕනේ ඔයගොල්ලෝ රින 40ට. රින 40 වැඩි වෙයි. අපි රින 20ට විතර දාමු. 20 බලමු. ඔව් රින 20 වගේ තියමු. 20 21 වුණාට ගමන්නේ. ඔය ඉතින් එහෙම හදාගන්න. එතන දාමු 20 තෙමු 20 හොඳයි කියලා හිතනවා. හරි 20 හරි. ඊට පස්සේ යට එක බිඳුවෙන්ම තියලා ඊළඟ එක හදා ගන්න ඕනේ ඔයගොල්ලෝ ධන 20ට. විදිහට ධන 20ට හදා ගන්න ඕනේ. හරි ඊට පස්සේ මේක මෙහෙම shape. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ. හරි යාළුවනේ ඊට පස්සේ මේක බිඳුවෙම තියා ගන්නවා. බිඳුවෙම තියලා ඔයගොල්ලෝ යන්න ඕනේ මෙන්න මේකට. ගිහින් එලා
මෙතන ඕගොල්ලෝ මේ පල්ලෙහාට ගියාම ඕගොල්ලෝ මෙතන ඉන්පුට් අවුට්පුට් කියලා වෙනක් පෙන්නනවා. ඕගොල්ලෝ මෙන්න මේ chart එකේ හරියට මෙන්න මෙතන. ඕක ඉන්නේ 64යි 64 වගේ 64යි 60 ඒ වගේ තමයි එන්නේ ඕක. පුළුවන් නම් මේ මෙතන ඉන්පුට් එක 64 තියාන කොහොම හරි කරලා. ඔන්නම කරලා මෙතනින් ටික් එක දාගන්න. ඊට පස්සේ අවුට්පුට් එකට ඕගොල්ලෝ දෙන්න. අවුට්පුට් එකට දෙන්න ඕගොල්ලෝ 15ක්. 15ක්. ඉන්පුට් එකට ඔයගොල්ලෝ දෙන්න 16ක් දීලා බලන්න. 16 shape වගේ. 16 ඒක 16 තියන්න එපා යාළුවනේ. 16 තිබ්බොත් එහෙම වැඩි වුණා පොඩ්ඩක්. මගේ අතින් මේ 16 තියන්න කිව්ව අපි බිඳුව දෙමු. බිඳුව. මම පොඩ්ඩක් වීඩියෝ පෝස්ට් කරලා හදලා බැලුවා. එහෙම තමයි හරියන්නේ. බිඳුව කියන්නේ ඔයගොල්ලෝ දන්නවා මේ 64 දෙනවා. බිඳුව කියන්නේ අර තිබ්බ ලයින් එක. ඒක වැඩි වගේ පොඩ්ඩක්. 64 දෙන්නේ නැතුව 55. මේ වගේ උස් දීලා බලන්න ෆොටෝ එකට ගැලපෙන විදිහට එනවද කියලා. ඉතින් මට 36 වගේ සෙට් වෙච්ච හින්දා මම 36 දෙනවා. දීලි වෙලා ඕගොල්ලෝ ඊළඟට යන්න ඕන. ඊළඟට මේ කලර්ස් කියන එක කොහොමද තියන්නේ? ඒක මොකක් කරන්න යන්නේ බාවෝල්ල. මෙන්න මේකට එන්න. ඊට පස්සේ මේකේ මෙතන සෙටින් ටික මම දැන් හදන විදිහට ඕගොල්ලෝ හදා ගන්න ඕන. මේක ටික හදා ගන්න ඉතින් ඕගොල්ලෝ මම මේ දැන් පෙන්වන විදිහට ඕගොල්ලෝ හදා ගන්න ඕන. හරි යාළුවනේ ඉතින් මේක මේ විදිහට හදා ගන්න ඕනේ. මේ රෙඩ් කියන එකට ඕගොල්ලෝ දෙන්න ධන 50ක්. රෙඩ් කියන එක ධන 50ට දාන්න. 49 ධන 50. ඊට පස්සේ ඔරෙන්ජ් කියන එක බිඳුවෙම තියන්න. ඊට පස්සේ yellow කියන එක ඍණ 100ට දාන්න. ඉතින් මගේ අතින් මේ වීඩියෝ මොකද මේක ලොකු වුණා මම ඒක හරියට හදාගන්න. එතකොට ඔයගොල්ලන්ට පේනවා මම පස්සේ එක වෙනන්න. ඊට පස්සේ ග්‍රීන් එක ඒ විදිහටම තියන්න. බ්ලූ එකත් එහෙම මේ ටික ඔක්කොම බේසික්ලි මේ ටික මෙහෙම තියන්න. හරිද? ඊට පස්සේ දැන් ඔයගොල්ලන්ට පේනවා කලින් තිබ්බ ෆොටෝ එක වගේ නෙමෙයි දැන් තියෙන ෆොටෝ එක. ගොඩක් වෙනස් කියලා. හරිද? ඊට පස්සේ අපි හදා ගන්න ඕනේ මෙන්න මේක. හරිද? මෙතන රෙඩ් කියන එක බිඳුවේ තියලා ඔරෙන්ජ් කියන එක ඍණ 25ට දාන්න. ඊට පස්සේ ඍණ 100ට දානවා මම මේ yellow කියන එක. ගොඩක් වෙලාවට මේ සෙටින් ඔයාටත් අනිවාර්යෙන්ම හරියයි. මොකද black screen එකේ ඒකේ ලොකු වෙනසක් නැහැ. සමහර වෙලාවට මේකේ ඍණ එකකින් දෙකකින් තමයි පොඩි වෙනසක් තියෙන්නේ. ඒක ලොකුවට පේන්නේ නැහැ. ඒක zoom out කරාම පස්සේ. ඉතින් ඒ හින්දා මේ විදිහට හදා ගන්න පුළුවන්. මේ ටික ඔක්කොම ඔයගොල්ලෝ ඍණ 100ට දාගන්න. මෙහෙම. ඊට පස්සේ මේ luminex කියන එකට යන්න. දැන් ඔයගොල්ලන්ට පේනවා කලින් කලර්ෆුල් වගේ වෙලා තිබිච්ච මේ බෑග්ග්‍රවුන්ඩ් එක දැන් අපිට ඕන විදිහට හැදිලා තියෙනවා. මේ අත්තේම මොකුත් වෙනස් වෙලා නැහැ කියලා. හරිද? මේ කළු පාට එක තවත් කළු පාට වෙලා තදට. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ luminex කියන එකේ setting ටික හදා ගන්න. ඉතින් ඒක රෙඩ් එක දෙනවා අපි දාන 10ක් විදිහට. ඊට පස්සේ ඔරෙන්ජ් එකත් මම ඒ ගානම දෙනවා. ඔක්කොම මම 10 දීගෙන දානවා. ඔයගොල්ලෝ මේ ඔක්කොම 10 ටයිප් කරන් යන්න නැත්නම් ඉතින් ඔයාලට හදන්න පුළුවන්. මට ඉතින් වෙලා යන හින්දා මම මේක ටයිප් කරනවා. මේ විදිහට ටයිප් කරගන්නවා. ඔක්කොම 10 දාගන්න. හරි. 10 දාගෙන ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් දැන් මේ කලින් ෆොටෝ එකේ දැන් හදලා තියෙන ෆොටෝ එකේ වෙනස කොහොමද කියලා. ඔයාලන්ට පේනවා මේ ෆොටෝ එකේ මේ ෆොටෝ එක අතර ලොකු වෙනසක් තියෙනවා. ඉතින් තාම ෆොටෝ එක එඩිට් කරලා ඉවර නැහැ. තව තියෙනවා. ඉතින් මම මෙහෙම පෙන්නන්නම් මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ විදිහට ඔයගොල්ලන්ට මේ ෆොටෝ එක කලින් තිබ්බ විදිහ දැන් අපි හදලා තියෙන විදිහ බලා ගන්න පුළුවන්. ඉතින් මම zoom කරලා පෙන්නන්නම් මේ විදිහට. ඔයාලන්ට වෙන මේ අත්වල එහෙම කිසිම වෙනසක් වෙලා නැහැ කියලා. ඊට පස්සේ මම අපි යන් ඊටු සෙටින් ටික හදා ගන්න. ඒකට ඕගොල්ලෝ යන්න ඕනේ මේ highlight කියන එකට. මේ highlight කියන එකට ඇවිල්ලා ඔයගොල්ලෝ බලන්න මෙතන. මෙහෙම ඒස් කරලා පොඩකින් zoom out කරගන්න මම ෆොටෝ එක නැත්තම්. ඒ හරියම quality අපිට ගන්න අමාරුයි. මේක මේ වගේ තියලා මෙහෙම adjust කරලා බලන්න.
ඔයාට හරියන විදිහට ඉමේජ් එක එනවාද කියලා. ඉතින් මේ ටික හදා ගන්න ඕනේ මේක මේ තියෙන විදිහට තියමු. ඔයාට මේක කැමති විදිහට මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් පොඩි පොඩි වෙනස් ටිකක් වෙනවා. ඉතින් ඇඩ්වාන්ස්ම ලෙවල් එකට ඔයා මේක එඩිට් කරන්න ඉන්නවනේ. ඉතින් මේව හදා ගන්න පුළුවන් ඔයාට. amount එක නිකන් තියන්න. ඊට පස්සේ මෙන්න මේකට අපි එනවා. ඒකේ මේ green කියන එකට green primary කියන එකට ඒ shadow එක කලින් හදන්න ඉතින් හරි කියලා මට හිතෙනවා. ඉතින් shadow එකේ වෙනසක් නැහැ. මොකද මේ ෆොටෝ එකේ shadow එකක් නැති හින්දා එහෙම ලොකුවට ඒක ඕගොල්ලෝ කැමති ගානකට තියනවා. මං හිතින් බින්දෙම තියනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට පේනවා මෙහෙම කරාම මේ ෆොටෝ එකේ වෙනසක් වෙනවා කියලා. ඉතින් මෙන්න මේ ගානට තියලා ඊට 43ට තියලා නවත්ත ගන්න. ඊට පස්සේ මේක මෙන්න මේ 65ට වගේ කියන්න. ඊට පස්සේ green එක ඇඩ්ජස්ට් කරලා බලන්න ඔයාට හරියන විදිහට. මම ඒක 100ට තියනවා. ඊපස්සේ මේක මෙහෙම මෙන්න මේ ගන්නට 49ට වගේ තියෙනවා. ඒක 50 වුණාට කවන්නේ කිසි අවුලක් නැහැ. ඊට පස්සේ මම blue එක තියෙනවා 27 22ට විතර මම තියෙනවා. ඊට පස්සේ blue මෙහෙම ඇඩ්ජස්ට් කරගන්නවා අපිට ඕන විදිහට. ඒක තියෙනවා මම 26ට. තියලා වෙලා මෙතනින් ඇඩ්ජස්ට් කරගන්න හදනවා. හරි යාළුවනේ ඉතින් ඊට පස්සේ ඕගොල්ලෝ මේ විදිහට හදාගන්න මේ ඕගොල්ලෝ මේ ටික බලාගන්න. මං කිව්ව විදිහට හදාගන්න. ඊට පස්සේ මේව එහෙම නිකම්ම තියලා දැන් ඊට පස්සේ මම පෙන්නන්නම් කලින් තිබ්බ ෆොටෝ එකයි දැන් ෆොටෝ එකයි. ඕගොල්ලන්ට පේනවා ලොකු වෙනසක් තියෙන ෆොටෝ දෙක අතර. ඕගොල්ලන්ට පේනවා ලොකු වෙනසක් තියෙන ෆොටෝ දෙකේ. හරි. ඊට පස්සේ ඕගොල්ලෝ මෙතනින් ඕකේ දෙන්න. ඊට පස්සේ මෙහෙම යනවා පොඩ්ඩක්. ෆිල්ටර් එක වෙන්න. හරි. ඉතින් දැන් ඕගොල්ලන්ට පුළුවන් මේ ෆොටෝ ඔක්කොම එක ගෲප් එකකට දාගන්න. මෙතනින් මේ ඕගොල්ලෝ කරන්න ඕන එකට එක ලේයර් එකක් උඩ ක්ලික් කරලා group from layers කියලා දීලා ඊට පස්සේ ඕගොල්ලෝ මෙහෙම එනවා. ඊට පස්සේ ඕගොල්ලෝ මේකට name එක දෙන්න edit කියලා දීලා ඕකේ කරගන්න. ඊට පස්සේ මේ group එකට මේ තියෙන ෆොටෝ එක ඇදලා දාන්න. හරි. දැන් ඒකට මේ ෆොටෝ එක ඇවිල්ලා තියෙනවා. දැන් ඕගොල්ලන්ට පේනවා මේ තියෙන අපේ ඔරිජිනල් ෆොටෝ එක. මේ තියෙන අපි edit කර ෆොටෝ එක. ඕගොල්ලන්ට පේන ලොකු වෙනසක් තියෙන ෆොටෝ දෙක අතර. ඉතින් මේ තියෙන්නේ ඔරිජිනල් ෆොටෝ එක. මම ඕගොල්ලන්ට zoom කරලා පෙන්නන්නම් ඒක. ඉතින් මේ කලර් මෝඩ් එකේ අවුලක් තියෙනවා. මේ zoom කරන්න ඕනේ ඔයාලට මෙහෙම පේනවා. මෙහෙම ඔයාලට බලා ගන්න පුළුවන් අපි දැන් edit කර ෆොටෝ එක. හරි යාළුවනේ. ඉතින් මම දැන් මේකට මගේ tag එක add කර ගන්නවා. ඔයගොල්ලන්ට මේ tag හදන විදිහේ වීඩියෝ එකක් අරන් එන්න ඕන නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාලා තියන්න. මම අනිවාර්යෙන් අරගෙන කොහොමද මේ tag එකක් හදාගන්නේ කියලා. ඉතින් අද වීඩියෝ එක ඔයගොල්ලන්ට වැදගත් වගේ හිටිනවා නම් මේ වීඩියෝ like එකක් දාන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් වැදගත් වීඩියෝ ඔයාලා බලන්න ඕන නම් notification icon එකත් on කරගෙන තියාගන්න. ඉතින් මේ වීඩියෝ එකේ අඩුපාඩු එහෙම තියෙනවා නම් ඔයගොල්ලෝ අනිවාර්යෙන් comment එකක් දාන්න. තව මම ඉස්සරහට අරන් එන්න ඕන වීඩියෝ මොනවද කියලා මට comment එකක් දාන්න. එහෙනම් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. හැමෝටම